මගේ මැණික, මගේ පින්තූරයක්වත් ඔය ෆෝන් එකේ තියාගන්න බෑ. ඒක ඔයාට හෙට ප්‍රශ්නයක් වෙනවා. ඕකේ. ඔය ඔක්කොම කපලා දාන්න බෑ, හදවතේ තියාගන්න එච්චරයි ඕනේ. එහෙම කියන්න එපා. ඔය එක ෆොටෝ එකක් ඔයාගේ ජීවිතේ දුරන්න ඕන. මගේ ජීවිතේ මං ඔයාට තනි වෙලා ඉන්න දෙන්නේ නෑ. එදාට මං කොහේ හිටියත් ඔයා ඔයා ඉන්න. අරක ඔයා තියාගන්න. මේක දෙන්න මං ෆොටෝ කොපියක් ගහලා මං ඔයාටයි මේක දෙන්නේ. ඔය බය වෙන්න එපා, මං ඔයාට වෙනස්කමක් කරන්නේ නෑ. එදා වගේ අද වගේ හිටත් ජාති ඔබ මං පතන බුදු සරණයි දේ පිටයි. I love you. ඉතින් ඔය ඉතින් ප්‍රාර්ථනා කරනවා ඒකේ දෙන්න ලැබේවා. බුදු සරණයි දේ පිටයි. එයාට පස්සේනේ නඩුවට තියාගන්නේ. ඒක හදවතින් ආදරේ කිව්වොත්. මං එහෙම කිව්වේ නෑ. හරි? මම කිව්වේ දැන් එයාට පස්සේනේ මම හම්බුනේ. තේරුණාද? එයාට පස්සේ හම්බ වුණා නම් ඔයා එයාට ආදරේ නම් මට ආදරේ නොකර ඉන්න ඕන. තේරුණාද? ඔයා ඔහොම කියනවා නම් මෙහෙම කරනවා නම් මෙහෙම කරනවා, එහෙම නැත්තම් මට ආදරේ වුණාට පස්සේ ඔයා ඒක නතර කරන්න ඕන. ඒක එතනයි මම ඉන්නේ. හරි, ඒක ඔයා වැරදියට හිතන්න එපා. හරි? ඔයා බොරුවට ආදරේ කරේ, බොරුවට ආදරේ කරලා බොරුවට කවුරුත් බඩුවට නගන්නේ නෑ. ඒක ඕකේ. හරි? මොනවට හරි අර ඔයා කියනවා මොනවට හරි කැමැත්තක් තිබිලා එහෙම කරගන්නවා මිසක්, හරිද? එහෙම නැතුව එහෙම වෙන්නේ නෑ. හරිද? මම කියන්නේ ඒක නෙමෙයි. මට ඔයා අවංකවම ආදරේ කරා නම් එයාව බ්ලොක් කරන්න ඕන, බ්ලොක් කරන්න ඕන තරම් තිබ්බා, එයාව අතාරින්න ඕන තරම් තිබ්බනේ චාන්ස්. ඒකයි මං කිව්වේ. කියන්නෙත් ඇත්ත ඒක මං වෙන මේ මං මේ බොරු රඟපෑමේ නෑ මං. හරි, එදා කුණාටු කිව්වෙත් නෑ, අද කුණාටු කියන්නේ නෑ, හෙට කුණාටු කියන්නේ. මං ඔයාලා එදා රණ්ඩු වුණෙත් නෑ, අද රණ්ඩු වෙන්නෙත් නෑ, හෙට රණ්ඩු වෙන්නෙත් නෑ. හරිද? මං දැන් ඇත්තටම නෙමෙයි. මං එදත් එහෙමයි අදත් එහෙමයි. ඒකයි මං කෙලින් ඇහුවේ. ඔයාට මාව බලන් නම් මාව බලන් ඉන්න පුළුවන්ද? ඔයාට වෙන මුකුත් කරන්න දෙයක් නෑ. ඔයාලා කන්න බොන්න දෙන්නයි. හරි, අර අපි දෙන්නටම ඕකේ. ඊට අමතරව ඉතින් මන්ට ලෙඩක් දුකක් හැදුනොත් ඉතින් මාව බලා ගන්න එක විතරයි තියෙන්නේ. මං ඔයාව අතරමඟ කවදාවත් දාන්නේ නෑ. ඕකේ. තේරුණාද? ළමෙක් හදනවා නම් ළමෙක් හදමු. ඒක එක අයිතිවාසිකමක්. නැත්තම් ඔයාට ජීවත් වෙන්න ලක්ෂ 50ක්වත් ඔයාගේ පොතේ දාලා තමයි මං ඔයාව ගෙදර එක්ක යන්නේ. එහෙමයි මගේ නීති රීති එහෙමයි. හරි? ඔයා ගත්ත කියලා ඔයා කවදාවත් මේ මං මැරුණා කියලා ඔයාට අතරමං වෙන්න මං කවදාවත් එහෙම කරන්නේ නෑ. හරි? ඔයාට විතරක් නෙමෙයි මං කිසි කෙනෙක් එහෙම මගේ ළඟට ආපු කිසි කෙනෙක් එහෙම මංකරන්නේ නෑ. ඒ වගේම මං කැමති ඔයා ඔය අඬන්නේ මොන හේතුවක් මතද කියලා වොයිස් එකකින් හරි දානවට. ඕකේ? රියලි කියන්නේ, ඇත්තට කියන්නේ. ඒක මං දැනගන්න ඇත්තටම ආසයි. ඇයි අඬන්නේ? මං කිව්වනේ මං ඔයා අඬනවට මං කැමති නෑ. හරිද? මං අඬවලා නෑ කවුරු. ඔයාලටවත් මං හිතට දෙන වචනයක්වත් මේ වෙනකන් කාටවත් කියලා නෑ. මගේ පාඩු මං දරාගෙන ඔයාලගේ සතුට වෙනුවෙන් මං අප කැප වෙච්ච මිනිහෙක්. ඒ හින්දා මං කැමති ඇයි ඔයා අඬන්නේ? මොකද්ද තියෙන ප්‍රශ්නේ? මට මැදිහත් වෙන්න පුළුවන්ද? හරිද? අඬන්නේ මං හින්දා නම් හින්දා තමයි මං එහෙම අයින් වුණේ නෑ මං කිව්වා. මම අයින් වෙලා නෑ. මම ඔයාට ඉඩ දීලා ඔයා යන පාරෙම මං පිටිපස්සෙන් ඔයත් එක්කන් එනවා. හරිද? ඕකේ. තේරුණා? අපිට එකට යන්න බැරි හින්දායි මං පහු වෙන්නේ. එකට යන්න පුළුවන් නම් මං ඔයාව පිටිපස්සෙන් තියලා මං ඉස්සරහට යනවා. අපිට එහෙම යන්න බැරි හින්දා තමයි. මං ඔයාව ඉස්සරහට දාලා මං පිටිපස්සෙන් එන්න ඔයාගේ ආරක්ෂාවට. ඕකේ? I love you. I love you. I love you. හරි. ඕකේ. චතුරි මේ හදවතින් කියන්නේ නිකන් බොරුවට හරි මෙහෙන් අයිති කරගන්න මේ බොරුවට මේවා කරන්න ඔයාට ඔයාව දාලා යන්න ඔයාව මේ මුලා කරන්න හරි මේ නෙමෙයි. ඔයා කැමති නම් ජීවිත කාලෙට මාව බාරගන්න එක දවසක් ඔයාව අඬවන්නේ නෑ. හරි. එහෙම අඬන්න තරම් මං එහෙම ඔයාට තේරෙන්නේ නැද්ද දන්නේ නෑ මං කවුද කියලා. හරි. මට මොකුත් අඩුවක් නෑ. මට අඩුව තියෙන්නේ ආදරේ විතරයි. වෙන අඩුවක් නෑ මට. හරි. තේරුණාද? ඔයාට පුළුවන් නම් ඒ අඩුව පුරවාගෙන මගෙත් එක්කන් ඉන්න මං ඔයා අඬවන්නේ එක දවසකවත්. අපි සතුටෙන් ඉඳලා පෙන්නමු ඔක්කොටම පෙන්නමුකෝ අපි. මෙන්න මෙයා මෙන්න මෙයා මෙන්න මෙයා අපි φුල් සතුටෙන් ඉන්නේ කියලා සියලු දේ තියෙනවනේ අපි ළඟ. ඔව්. මොනවද අපිට නැත්තේ? වාහනයක්.